Do you feel the vibes? හායි ඉතින් ඔයාලා හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා කියලා ගෙමින් මගේ YouTube channel එකට. අද මම ඔයාලට අරන් ආවේ මේ calculator එක පාවිච්චි කරලා කොහොමද image videos කොහොමද hide කරන්න කියලා. ඔයාලා ඉස්සෙල්ලාම ඔයාලා Play Store එකට යන්න. Play Store එකට එන්න හිටියේනේ. Play Store එකට ගිහලා type කරන්න calculator vault කියලා. type කරගත්තට පස්සේ මෙන්න මේ වගේ app ටිකක් එනවා. ඒකෙන් මෙන්න මේකට යන්න MB 2 ගානක් 2.1යි තියෙන්නේ. ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ ෆයිල් ඇප් එක ඉන්ස්ටෝල් වුණා. මම ඉන්ස්ටෝල් කරපු ඇප් එක ඕපන් කරගන්නවා. මෙතනට ඔයාලට ගහන්න ඕනේ පාස්වර්ඩ් එක අංක 4කුයි ප්‍රතිශත ලකුණයි. මම පාස්වර්ඩ් එක විදිහට 1 2 3 4 ප්‍රතිශත ලකුණ ගහ ගන්නවා. දැන් මට ගැලරි වලට යනවා මම. ගැලරි වල මෙන්න මේ ෆොටෝ එක හයිඩ් කරන්න ඕනේ මට. මම ඊට පස්සේ දැන් ආයෙ අපේ ඇප් එකට යනවා. ඇප් එක ඕපන් කරගන්නවා. මේ විදිහට ගිහිල්ලා අපිට හයිඩ් කරන්න ගැලරි එක මම තෝරගන්නවා. මෙන්න මේක. හරි යට තියෙනවා මෙන්න මේ දොරක් එක්ක වගේ සලකුණක්. ඒකට දීලා අපේ ෆොටෝ එක හයිඩ් කරගත්තා. මම දැන් ගැලරි වලට ගිහිල්ලා බලනවා අපේ ෆොටෝ එක තියෙනවද කියලා. ඔයාලට පේනවා ඒ ෆොටෝ එක නෑ කියලා. හරි ඉතින් මේකෙන් ඔයාලට ගණන් හදන්නත් පුළුවන්. මේ වගේ හයිඩ් කරන වැඩ කරන්නත් පුළුවන්. තවත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපි තවත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු.